කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අදත් මම වෙනද වෙලාවටම තවත් අයිටම් එකක් අරගෙන ආවා ඔයාලා ළඟට. ඉතින් මේ දවස්වල සිංහල අලුත් අවුරුද්ද ළඟ ළඟ එන නිසා අපේ ස්ටොක් එකට එක එක විදිහේ ඩිසයින්ස් වලින් එක එක අයිටම් එනවා. ඉතින් අද මම ගෙනාව වෙනද ගේන අයිටම්ස් වලට වඩා ටිකක් වෙනස් අයිටම් එකක්. ඉතින් අපේ ගෑන් ළමයිට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අද මම ගෙනාවේ අපේ ස්ටොක් එකට අලුතෙන්ම එකතු වුණ ලෙදර් මැටීරියල් එකකින් මහපු ලස්සනම ලස්සන වොලට් කලෙක්ෂන් එකක් තමයි. හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට වැඩි කල් පාවිච්චි කරන්නත් පුළුවන් සෑහෙන පොකට්ස් ප්‍රමාණයකුත් මේ වොලට් එකේ තියෙනවා. ඉතින් ඔයාලත් මේ වෙද්දි ෂොපින් කරන්න පටන් අරගෙනද නැත්තම් ඔයාත් මේ වොලට් සෙක්ෂන් එකේ වොලට් ටිකක් හොය හොයද හිටියේ නැත්තම් ඔයා කාට හරි ගිෆ්ට් එකක් දෙන්න, ඔයා අවුරුද්දට කාට හරි ප්‍රසන්ට් කරන්න මේ වොලට් එකක් ඔයගොල්ලන්ගේ බජට් ලිස්ට් එකේ දාගෙන තියෙනවද? ඉතින් ඔන්න ඔය කියන කාරණා වලට ගැලපෙන ලස්සනම ලස්සන වොලට් කලෙක්ෂන් එකක් තමයි ගෙනාවේ. ඉතින් තමයි ඔයගොල්ලෝ දන්නවා ලෙදර් මැටීරියල් එකකින් හදපු හරිම ලස්සන වොලට් කලෙක්ෂන් එකක්. ඉතින් මේ ලෙදර් මැටීරියල් එකකින් හදපු වොලට් එකක් සාමාන්‍ය රුපියල් 2000 ඉක්මවනවා. නමුත් මේ සීසන් එක නිසා අපි ඉතාමත්ම අඩු මුදලට දෙන්නේ. ඕගොල්ලන්ට හරිම ලස්සන අන්කොමන් කලර්ස් ටිකක් තියෙනවා. ඒ කලර්ස් වලින් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඔන්න ඉස්සරහට අවුරුද්දෙන් පස්සේ ඔෆිස් යන කෙනෙක්ට ඔයාගේ වොලට් එක පරණ නම් මෙන්න මේ වොලට් එක අරගන්න හරිම අඩු මුදලකට. ඒ වගේම තමයි අලුත් අවුරුද්දට අලුත් අයිටම්ස් වලින් යන්න කැමති කට්ටියටත් මෙන්න මේ වොලට් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ වොලට් එකේ තියෙන බඩු සෙපරේෂන් කරලා දාන්න පුළුවන් හරිම කියුට් අයිටම් එකක්. ඉතින් ඔන්න අපේ පාර්ට්නර්ස්ලාට දෙන්න හිතන් ඉන්න කෙනෙක්, ඒ වගේම තමන්ගේ නංගිට කාට හරි ඔෆිස් එකේ කෙනෙක්ට කාට හරි ගිෆ්ට් එකකට දෙනවා නම් මෙන්න මේ වොලට් කලෙක්ෂන් එකේ එකක් දෙන්න පුළුවන්. හරිම අඩු මුදලක් වෙන්නේ. ඒ වගේම හොඳ සවිශක්තිමත් හොඳ කල් පැවැත්මක් තියෙනවා නම් ඔයගොල්ලන්ට වැඩි කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වොලට් එකේ උස දිග පල්ල කියන කොටස් තුනත් මම වීඩියෝ එකේ අන්තිමේදී මෙන්ෂන් කරලා තියෙන එකෙන් ඔයාලට දළ අදහසක් ගන්න පුළුවන් මේ වොලට් එක මොන වගේ ඉඩ ප්‍රස්තාවක් ගන්නවද මොන වගේ ප්‍රමාණයක්ද කියලා. ඉතින් ඔයාලගේ හෑන්ඩ් බෑග් එකට පොඩි ප්‍රමාණයක් තමයි මේකට යන්නේ ඉඩ ප්‍රස්තාවට. ඒ වගේම ඔයගොල්ලන්ට අතේ වුණත් අරගෙන යන්න පුළුවන් හරිම ලස්සන කලෙක්ෂන් එකක් වගේම හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට කලර්ස් හතක් තියෙනවා. කලර්ස් හතෙන් ඕනම කලර් එකක් මේ වෙලාවේ ගන්න පුළුවන්. ඔන්න ඉතින් ස්ටොක් එකට අලුතෙන්ම ආව ගමන්ම තමයි අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් හැබැයි මේ වොලට් කලෙක්ෂන් එක ගෙනාව අපේ ගෑන් ළමයිට. ඉතින් ලේඩීස් වොලට් කලෙක්ෂන් එකක් තමයි අද ගෙනාවේ. ඉතින් මේ වොලට් කලෙක්ෂන් එක ඔයගොල්ලන්ට ඕඩර් කරගන්න ඕන නම් ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එක මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දෙන්න. හරිම සීමිත ප්‍රමාණයක් තියෙන නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එකක් දාන්න කියන ගමන්ම අපේ ඩෙලිවරි කොස්ට් එකත් මතක් කරන්න හිතුණා. රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලා දන්නවා ලෙදර් මැටීරියල් එක කියන්නේ හරිම හයි ක්වොලිටි මැටීරියල් එකකින් මැටීරියල් එකක්. ඉතින් ඒ වගේ මැටීරියල් එකකින් අඩුවට ලැබෙන්නේ ළමයි මේ අප්‍රේල් මාසෙ වෙනකම් විතරයි. මොකද මං ඔයගොල්ලන්ට කිව්වා අප්‍රේල් සීසන් එකේදී ගොඩක් ඔෆර්ස් තියෙන අයිටම් ගේනවා කියලා. ඉතින් ඒ වගේ අපේ ස්ටොක් එකට අලුතෙන් එකතු වුණ අයිටම් එකක් තමයි අද ඔයගොල්ලන්ට මම ගෙනාවේ. ඉතින් මේ වොලට් එක ඕඩර් කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එක මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන්න එක විතරයි. ඒ වගේම ඩෙලිවරි කොස්ට් එක රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් හරිම ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියන ගමන්ම ඔයාලා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න, උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට නොටිෆිකේෂන් එකක් ලැබෙනවා. ඉතින් ළමයි ඉක්මනට ඉවර වෙන්න කලින් ඔයාලා ඕඩර් කරන්න කියන ගමන්ම ඔයාගේ කාට හරි ගිෆ්ට් එකකට වුණත් දෙන්න හොඳම අයිටම් එකක් තමයි මේ වොලට් කලෙක්ෂන් එකෙන් එකක්. මොකද මේ වගේ මුදලකට ඔයගොල්ලන්ට හම්බ වෙන්නෙත් නැහැ. ඒ වගේම හරිම ඒ කියන්නේ දිගු කාලීන කල් පැවැත්මක් තියෙනවා. හයි ක්වොලිටි ෆැබ්‍රික් එකකින් හදලා තියෙන්නේ ළමයි. ඉතින් ලෙදර් කිව්වම අපි හැමෝම දන්නවනේ. ඉතින් ළමයි හරිම ඉඩ ප්‍රස්තා, ඒ කියන්නේ හරිම පොඩි ඉඩ ප්‍රස්තාවක් ගන්න ඔයගොල්ලන්ගේ බෑග් එකෙත් හරිම මේ අඩු ඉඩ ප්‍රමාණයකින් දාගෙන යන්න පුළුවන් අයිටම් එකක්. ඒ වගේම විශේෂම දේ තමයි අපේ ගෑනු ළමයි ගොඩක් හොයන්නේ ගොඩක්.. පොකට්ස් තියෙන අයිටම්. ඉතින් පොකට්ස් තියෙන වොලට් තමයි ගොඩක් මගෙන් රික්වෙස්ට් කරේ. ඉතින් ඔන්න ඒ වගේ අයිටම් එකක් තමයි අද ගෙනාවේ. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ? ඒ වගේම ඔයාට මොනවද ඉස්සරහට ඕන අයිටම්ස් කියලා ඔයගොල්ලන්ට අපිට රික්වෙස්ට් කරන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න කියන ගමන් ඔයගොල්ලෝ දැන් බලනවා ඇති මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා. ඉතින් මේ ඕනම කලෙක්ෂන් එකකින් එන ඕනම කලර් එකකින් ඔයගොල්ලන්ට මේ වොලට් එක අපෙන් ගන්න පුළුවන්. රුපියල් 1650ක් වගේ මුදලකට තමයි ඔයගොල්ලන්ට මේ වොලට් එක දෙන්නේ. ඉතින් ඉවර වෙන්න කලින් ඔයාලත් ඕඩර් එකක් දාන්න කියන ගමන්ම මේ වගේ තවත් අයිටම් එකක් අරන් ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්න. සුබ දවසක්.